හැමෝම සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා MrChonan YouTube නාලිකාවට. අද ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ මේ Binance එකකින් ලබා දෙන Auto Investment Plan එකක් මාස 5ක් යනකම් ආයට ප්‍රී ලබා ගන්න ක්‍රමය. මම ස්ටෙප් දෙකක් විතර මෙතනින් ස්කිප් කරලා තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා Binance එක ගැන දන්නේ අය නම් මේ ස්ටෙප් එක පාස් කරගෙන ඉන්න පුළුවන්. නැත්නම් මම පාල ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. එතනින් කෙලින්ම පේජ් එකට යන්න පුළුවන්. හොඳයි, අපි මෙතනින් මෙන්න මේ ඉවෙන්ට් එකක් තමයි තියෙන්නේ. ක්වෙස්චන් වලට උත්තර දීලා ඔයාලට මේ Binance Auto Investment Plan එක buy කරගන්න පුළුවන් ප්‍රීම. හරිද? මෙතනින් ඔයාලා ලින්ක් එකෙන් ආවට පස්සේ පහළට එන්න. ඊට පස්සේ මෙන්න මේ join ප්‍රමෝෂන් කියන එක ක්ලික් කරගන්න. ඔයාලා ඒ විදිහට ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ පේජ් එක ඕපන් වෙනවා. ඇප් එකෙන් කරන අයටත් ඒකේ ඒ විදිහටම තමයි. ඊට පස්සේ මෙන්න මේ ස්ටාර්ට් ක්විස් කියන එක ක්ලික් කරගන්න. මම Windows එක ඕපන් කරගෙන තියෙන්නේ. ඉන්න මෙතන ක්ලික් කරන්නේ නැහැ. අරද ඔයාලා මෙතන ක්ලික් කරගත්තාට පස්සේ මෙන්න මේ මම පෙන්නන Windows එක ඕපන් වෙනවා. හරිද? මෙන්න මේ Windows එක ඕපන් වුණාට පස්සේ මෙතන කියලා තියෙනවා first 30000ට තමයි මේ Auto Investment Plan එක මාස 5ක් free ඔයාලට ගන්න පුළුවන්. ඉක්මන් කරලා අනිවාර්යෙන් ඔයත් මේක කරන්න chance එකක් තියෙන්න පුළුවන්. නැති වෙන්න විදියක් නැහැ. හොඳයි. මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට මම ආන්සර් ටික දාලා තියෙනවා. මේ විදියටම ඔයාලා ආන්සර් ටික හරියට දීලා මෙතනින් මේ පේජ් එක සබ්මිට් කරන්න ඕනේ. පළවෙනි ක්වෙස්චන් එකේ ආන්සර් එක ඩොලර් කොස්ට් ඇවරේජ් එක DCA. ඊට පස්සේ දෙවෙනි එක ආන්සර් එක තමයි TUSD. ඊට පස්සේ මෙන්න මේ තුන්වෙනි ප්‍රශ්නේ ආන්සර් එක තමයි මෙන්න මේ දෙවෙනි උත්තරය. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ සබ්මිට් කියලා බටන් එක. මෙන්න මේ සබ්මිට් කියන බටන් එක ක්ලික් කරන්න. ඔයාලා ඒ විදිහට සබ්මිට් කරාට පස්සේ මෙන්න මෙතනින් කම්ප්ලීට් කියලා වැටලා පෙන්නනවා. එතකොට ඔයාලට වෙන කරන්න කිසිම දෙයක් නැහැ. මේ ප්ලෑන් එක ඔයාලට ඇක්ටිව් වෙනවා නම් ඔයාලගේ නොටිෆිකේෂන් බාර් එකේ අනිවාර්යෙන් නොටිෆිකේෂන් එකක් හම් වෙනවා. අගෝස්තු මාසේ 20 වෙනිදා වෙනකොට ප්ලෑන් එක ඇක්ටිව් වෙලා තියෙයි. එතනින් ඉදිරියට මාස 5ක් යනකම් මේ ප්ලෑන් එක ඔයාලට නිකම්ම කියන්නේ නොබිලේම ලබා ගන්න පුළුවන් වෙනවා. හොඳයි. හැමෝම එන අනිවාර්යයෙන්ම කම්ප්ලීට් කරගන්න කියන ගාම අපේ නාලිකාවත් සබ්ස්ක්‍රයිබ් කරගන්න දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් හැම දිනකටම සුබ දවසක්.